යාළුවනේ අපි දැන් අවස්ස වෙලා දැන් අපි පොඩි පොඩි විනෝදයට ආවා මේ මාළු අල්ලන්න. මාළු අල්ලන්න වෙලාව දැන් ඕ මාළු. ඕ ෂේ. ෂේ ඉස්සේ මාළු මේ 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 මාළු මේ ආව විතර එකක් ගියා. බලමු ආයි ආයි පාර දාලා බලමු. ෂේ. ඒ ෂේ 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 ෂේ. ඔයගොල්ලෝට බලන්න බලමු ඔරු. ආ. හලෝ ගයිස්, හලෝ යාළුවනේ දැන් මාළු අල්ලන වෙලාව දැන් දැන් වෙලාව උලම් මාර උලම් බාර තියෙන්නේ මේක. මාළු අල්ලන්න අමාරු කොට ඒ උලම් බාරට මේ පිට එට මෙට එනවා. ඒ නිසා පොඩි අමාරුවක් තියෙනවා. ඒත් අපි කොහොම හරි මාළු අල්ලනවා. දැන් ආව විතරයි අපි. තව පොඩ්ඩක් වෙලාවක බලමු. ඔන්න ඔයගොල්ලෝ අපේ මාළු අල්ලන අපි පොඩි උදව් කරන්න ඔයගොල්ලෝ අපිට ලයික් කමෙන්ට් ලයික් කමෙන්ට් ഞങ്ങ අපිට කරන්න ඔයගොල්ලෝ. ඒත් කමෙන්ට් කරුවත් අපිට ඒක මේ වැඩිපුර අපිට ඒකට ප්‍රචෝදන වෙනවා. අපි ඔය වෙලාවට අපි වැඩිපුර වැඩිපුර වැඩි වැඩි වෙයින් පොඩි දුර පැත්ත ගිහිල්ලා අපි තව මාළු අල්ලන්න පුළුවන් වෙලාවක් තියෙනවත් අපි යනවා. පොඩ්ඩක් ඒ පැත්ත කන්දක් කව තියෙන බලන්නකෝ. පොඩි කන්දක් කව, කන්දක් කව. කෙලේ පට්ට කෙල තියෙන මේ පැත්තේ. ඒ පැත්ත මාළු ඉන්නවා, කිඹුලෝ ඉන්නවා, කිඹුලා. කිඹුලත් ඉන්නවා ඒ. ඒ ඉස්සු කොටුව තියෙන්නේ මේ පැත්තේ, ඉස්සු කොටුව තියෙන්නේ ඒ හරිය. ඉස්සු කොටුව තියෙන්නේ. ඒ ඉස්සු අල්ලන, ඉස්සු අල්ලන ඉස්සු ඉන්නවා ඒ අතුලේ. අය රෑ එළිය තමයි ඒක, බලන්න වෙන්නේ. දැන් මාළු දැන් බලමු අපි බලමු පොඩි වෙලාවක අපිට දෙන්නකෝ. බලමු ඔයගොල්ලෝ දෙකක් අල්ලන්න ආව ඒක අතැල්ල ගියා. හරි හරි නේ යමු. අතැල්ල යනවා. දැන් අපි බලමු තව පොඩ්ඩක් වෙලාව අපිට දෙන්න. පොඩි වෙලාව දෙන්න සමහර වෙලාවට ගන්න බල දැන් අවුරුදු මේ දැන් වෙලාව හතරහමාර පහ, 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 පහමාර පහ වුණාන් පස්සේ සමහරට මාළු එන්න පුළුවන්. බලමු. කොරලි, ජපාන් කොරලි. ඒව පොඩි පොඩි මාළු තියෙනවා ගොඩාක්. ජපාන් කොරලි තමයි ලොකුවට තියෙන්නේ. ලොකු මාළු ජපාන් කොරලි තියෙනවා ගොඩාක්. මේ ජපාන් කොරලි තියෙන අල්ල සයිස් එක තියෙන ජපාන් කොරලියක් තියෙනවා. මේ ඔයගොල්ලෝ අපිට ලයික් එක කමෙන්ට් ලයික් කමෙන්ට් අපිට කරන්න. අපිට ඒක ලයික් කමෙන්ට් ඔයගොල්ලෝගේ කමෙන්ට් ලයික් අන අපිට පස්සේ මේක ඊට තව තව වීඩියෝ දාන්න අපිට ප්‍රචෝදන වෙන්නේ. තව වීඩියෝ තියෙනවා මගේ මං ඉන්නේ අලිගම කඩයක් තියෙනවා මට රෙදි කඩය. රෙදි මං ඒකත් දානවා තව ටික මේ අලුත් රෙදි ඉන්දියාවෙන් ගේනවා අපි. ඒ ගෙනාවා ගෙනල්ලා මේ ඒක අපි දානවා. ඒක ඩිසයින් කොහමද ගාන කොහමද ඔක්කොම අපි තව පස්සේ මං දාන්නම් වීඩියෝ. දැන් අපි පොඩි විනෝදයක් ආවේ මේ මාළු අල්ලන්න. ඔයගොල්ලෝ පොඩ පෙන්නන්න අපි කොහමද එන්නේ දැනගන්න ඕන නිසා. ඔයගොල්ලෝ දැන් යාළුවනේ කොහොමද ජීවිතේ ඔයගොල්ලෝගේ? ඉතින් ඇයි? අවුරුදු ජයද? එහෙනම් බලමු තව පොඩ්ඩක් වෙලාවට මාළු අල්ලලා පෙන්නන්න අපි. එහෙනම් හරි ජය වේවා..